පොඩ්ඩක් ඉන්න. ඔයා මේ වගේ ඉකෝන් පන්තියක් කලින් දැකලා තියෙනවද බලන්න. කුරුණෑගල ප්‍රථම කණ්ඩායම ළමයි 7 දෙනාගේ ලංකාවේ 17 වෙනියා සමගින්, කුරුණෑගල දිස්ත්‍රික් දෙවනියා සහ තුන්වෙනියා සමගින් සිසුන් 3 දෙනෙකු ජපුරට රැගෙන ගිය ඉකෝන් පන්තියක් ලංකාවේ කොහේ හෝ දැකලා තියෙනවද? ඒ විතරක් නෙවෙයි, වාණිජ අංශයෙන් ලංකාවේ පස්වැන්නාගේ ආසම විෂය ඉකෝන් කළ ආර්ථික විද්‍යා පන්තියයි මේ. ඒ විතරක් නෙවෙයි, පුත්තලම් දිස්ත්‍රික් ප්‍රථමයා, කුරුණෑගල දිස්ත්‍රික් දෙවනියා, පුත්තලම් දිස්ත්‍රික් දෙවනියා, කුරුණෑගල දිස්ත්‍රික් තුන්වැනියා, පුත්තලම් දිස්ත්‍රික් සිව්වැනියා, කුරුණෑගල දිස්ත්‍රික් පස්වැන්නා, පුත්තලම් දිස්ත්‍රික් පස්වැන්නා, පුත්තලම් දිස්ත්‍රික් හයවැනියා, පුත්තලම් දිස්ත්‍රික් අටවැනියා, පුත්තලම් දිස්ත්‍රික් දහවැනියා ඇතුළු කුරුණෑගල පුත්තලම දිස්ත්‍රික් වැඩිම සිසුන් පිරිසකට සරසවි දොරටු විවර කර දුන් ආර්ථික විද්‍යා පන්තිය තමයි මේ. 20.28 උසස් පෙළට නව පන්ති වෙනුවෙන් ඔබේ අසුන අදම වෙන් කරගන්න. සෙන්සිප් Kurunegala, Sino, Halawatha, Ruwana Kuliyapitiya, Jayamini, Wennappuwa, New Proton Kegalle. Online ලංකාවටම ආර්ථික විද්‍යා චින්තනයට ප්‍රසාදය එක් කළ ප්‍රසාද් චින්තන වැඩි විස්තර සඳහා WhatsApp පණිවිඩයක් යොමු කරන්න. 077 407 258.